समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गमोक्षदं धम्मश्रवण कालो अयं बदन्ता धम्मश्रवण कालो अयं बदन्ता परित्त धम्मश्रवण कालो अयं बदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस् नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस् යට කියන අයුරින් අසන ලදිමේ සුතුරම විසින් පෙර එක් කලෙන් ඊ දෙවුරම් සැවැත් නුවරෙහි අනේ පිඬු අරමෙහි බුදුරදුන් වැඩ වෙසෙන සමයෙහි පෙරවරු උදෑසන පිඬු ලැබ ගන්න අටියන හැඳ පා සිවුරුගෙන සැවැත් නුවරට වැඩිය සතොසින බාරත් වාජ යන අග්ගික බමුණු නිවහන හෝමය පටන්ගෙන ගින්න දල්වා තිබුණි එම දින පිඬු පිනිස සවතට පිළිපන්න මුනිඳු නරදෙට ගෙපිලිවෙල පසුකොට පිවිසි අග්ගික බමුණු නිවසට අග්ගික බමුණු තෙම බුදුන් නෙනු දැක දුරදිම මුනි බලය නොදැනම කීය මේ ලෙස වඩා දැඩිකම මුදුමාන ඔහි සිටු බොරුමානතා ඔහි සිටු වසලය ඔහිම සිටු මෙසේ පැවසි බමුණු මිසදිටු වසලයා ගැනවත් වසලයකු වන අයුරුවත් දන්නේයි දැයි සුගත් බමුණුගෙන්නෙම සඳෙහි පිළිවිත් එම කරුණු දෙක හිමි නොදනිමි දනුව රිසිය මිතිලෝ ගුරු බුදු හිමි දෙසනු මැන මම අසා සිටිනෙමි එනම් අස බමුණ සිහි කර නිතර දැනගෙන යහපතයි යනුවෙන බමුණු පිළිතුරු කීය සතුටින කිපෙන සුළු වෙර ඇති ගුණමකු මිසදිටුද ඇති බොරු කට්ට කම් ඇති මිනිස් ධන වසලයෝ නම් වෙති කෙලෙස හෝ ඉපදුන සතුන්ගේ පන වනසන දයාවක් නැතිවන එවැනි මිනිසුන් වසලයෝ වන ගම් නිගම් වටන වනසා දමන වෙරගෙන නිගරු කරනා දන එබඳු මිනිසා වසලයෙක් වන ගමෙයෝ වනමැද අන්සතු දෙයක ලොබ බැඳ සොර සිතින් ගන්නෙද වසලයෙක් මේ ඔවුද මේලෙද යමෙක් ණය අරගෙන ඉල්ලන විටදි බැන බැන ණය නැයි කියමින පලා යන්නෝ වසලයෝ වන ලැබගනුව ධනයක් නසා මග යන මිනිසෙක් ගනී නම් කිසිවෙක් ඔහුද නියමින් වේය වසලයෙක් තම අනුන් වෙනුවෙන් හෝදන ලබන අතියෙන් බොරු සාක්කිය දුන් දනෝ වසලයෝ වේය නිසකින් සතුටින් හෝ බලෙන් නෑ යහළුවන් නඹුවන් සේවනයට ගොසින් සිටින හේ වසලයකි නිසකින් දිරාගිය මාළුව නොබලා පියා හෝ මව සිටගෙන පොසත්ව ඉඳී නම් දනු වසලයෙක් බව මව්පිය සොයුරනට නැදි මයිලනට සොයුරිට හිංසා බැනුම් කොට සිටින මිනිසා වසලයෙකි දෙත හොඳ මගක් ඇසු විට යොමවන වැරදි මගකට මතුරන රහස් කොට වසලයෝ වෙති ඔහුද මිහි පිට සිදු කොට පව්කමක් ඇතින නොදනිමි රිසියක් සංගවන පව් වැඩක් එබඳු මිනිසා වේය වසලයෙක් යම් නිවසකට ගොස් කාබී බොජුන් රිසි ලෙස් ආ ඔහු සිය නිවෙස් නොසලකා නම් වසලයෙකි හිස් මහාන බමුණකුවත් වෙන යම් සිඟන්නකුවත් බොරුවෙන් ගවටවත් නොවු වසලයෝ වෙත්‍ය සැක නැත් කන බොන විට නිසැක මහාන බමුණකු ආදක බැන රොස් බස් නොයෙක වසලයෙකි හේ මෙලොව නැත සැක මෝහයෙන් මෙලුනේ නැත කිසිවකුත් දන්නේ බොරු බස් කියන්නේ ද වසලයෙකි යයි දන්නේ
උඩඟුවෙන් පිරිහුණ තමා උස්කොට සලකන අන් අයට ගරහන ඔහුද වසලයෙකි යැයි පවසන කෝප වෙයි මසුරුයි පවිටුයි කපටි සිත් වෙයි බය ලැජ්ජ නැති වෙයි එබඳු මිනිසා වසලයෙක් වෙයි බුදු සව්වනට පිරිවැජි ගිහි යමෙකුට ගරහන නිගා කොට දනුව වසලයෙකි යැයි තිරකොට නොරහත්ව රහතයි තමා පිළිබඳ පවසයි දෙව් බඹුන් සහිතයි ලොවේ ඔහුමා සොරෙක් වේමයි ඔහු වසල අදමයි බුදු මේ වසලයෝ දෙසුවයි උපතින් වසලයෙක් බමුණෙක් නොවේ කිසිවෙක් කළ දෙයින් වසලයෙක් බමුණෙක් වේය සැමකෙක් සෝපාක නම් වන මාතංගයයි පළවුණ සැඩොලකු පුතෙක් වන මෙයට එතුවත නිදසුනක් වන කැති බමුණු කුලවත් පිරිස් කවදත් වැදගත් නුතුම් යසසට පත් පැමිණියහ උව තැනට ඔහු වෙත් ඔහු කාම දුරුකොට උත්තම අයට මගසෙට අට සමවත් නැවට නැගී බඹලොව ගියේ හනිකට බඹලොව ඉපදුමට ජාතිය නොසිටි හරසට වේදයම ගරුකොට මතුරන බමුණු පෙරසිට ඔවුහුද පව් යාපතිය රත් දුගතියෙත් මෙලොවදිම ගරහත් ගැරහුම දුගතියත් නොවැලකුණි ජාතියෙන් කොතනත් උපතින් වසලයෙක් බමුණෙක් නොවේ කිසිවෙක් කළ දෙයින් වසලෙක් බමුණෙක් වේය සැමකෙක් මේ දහම් ඇසුමෙනි අග්ගික බමුණු සැනසුනි තිලෝ ගුරු මහමුනි ඉදිරියේ මේ වදන් පැවසුනි යාපතිය යටහැරුණ උඩහැරුණිය සැඟ උව විවරවිය මුලා අයෙකුට පාර පෙන්විය අඳුරක නෙත් දෙකින් රූදක ගනුව සුරතින් පහනක් දැරු ලෙසින් දහම් දෙසුවේ නොයෙක් අයුරින් ඒ මම බුදුරදුන් දම් සංගරුවන් සමගින් බැවතින් සරණ යම් පිරිසිදුව තිදෙරින් භගවත් නිමි ගොයුම් දරනු මැන මේ ලෙස මම් අද පටන් දිවිහිමි සරණ ගිය උව සුවකි බැඳිපෙම් දෙව් බඹ සහිත වූ ලෝවැස සියලු දන කැල දොළොස්වස් සිටුමුත් නොදැනගත්තෝ උතුම් මංගල බඹලොව තෙක් පැවිති දස සහසු සක්වල මේ මගුල් කොළ අලනාදයෙන් එක ගොසක් වී පෙර පව්මල දුරු කරන අසුවන් දුකින් මුදවන බුදු හිමියන් විසින දෙසූ මංගල දහම් විස්තර මේ ඈගුණෙන් යුතු කියමු මංගල පිරිත අපි හැම පෙර සැවැත් නුවරෙහි අනේ පිඬු සිටු අරමෙහි මුනි වැඩ සිටි සෙමෙහි රැය ගෙවුණු මැදියම්හි තැහැපත් දෙව්රදෙක් දෙව්රම බබුලුවා හැම බුදු හිමි වෙත එළඹ වැඳ එකත් පසෙකට වී ගාථාවක් කියා බුදුන් වෙත බල කළේ මේ කරුණ මංගල කරුණු ගැන සිතූ දෙව් නරබෝ දෙන යාපත කැමැති වන අපට ඊදම් දෙසනු කුළුනින භජනය පඬිවරුන් නොඇසුර බාල ජනයන් පිදුම ඒ නිසියන් උතුම් මංගල කරුණු නිසකින් සුදුසු දෙස විසුමද පෙරපින් සහිත වීමද සිත සොඳින් තැබුමද උතුම් මංගල කරුණු නිවරද සිත් සතර දැනුමත් හික්මුණු සිරිත් වීමත් පියබස් බැවසුමත් උතුම් මංගල කරුණු සැකනැත් මව්පිය වටනත් නඹුදරුන් සැලකීමත් නිරවුල් කටයුතුත් උතුම් මංගල කරුණු ලෙස වෙත් දෙනු දැහැමි වීමද නෑයන්ට සැලකීමද නිවැරදි කටයුතුද උතුම් මංගල කරුණු තිරලෙද
පවින්දුරු වීමත් මත්තැනින් වැළකීමත් දහමේ නොපමාවත් උතුම් මංගල කරුණු ලෙස වෙත්. ගරු සරු නැමෙන බව සතුට කළ ගුණ දත් බව නිසි කල ධම්මැසුම උතුම් මංගල කරුණු වේමය. ඉවසුම සුවච බව සතුට කළ ගුණ දත් බව නිසි කල ධම්මැසුම උතුම් මංගල කරුණු වේමය. තඹස බඹ සරයද සිව්සස් දම් දැනීමද නිවන් ඵල ලැබුමද උතුම් මංගල කරුණු නිවරද. ලෝදහමින් ගැතුන සිත නොසැලේද යම් දන පිරිසිදු සිත ඇතිවන උතුම් මංගල කරුණු නිසැකින. සපුරාමේ ගුණ කඳ සැමතන්හිදී නොපැරද සැප සැමතැනම ලද එයම ඔවුනට වේය සුවයද. කෙලසුව හසක් වූ සක්වල වසන දෙවියෝ අනරකින සම්බුදු හිමියන් විසුන් දෙසුවේ. විසල් පුර නොමිනිස් රෝදු බික්බිය දුරු කර මේ බඳු ගුණ යෙන් යුතු පිරිත් සුතුරක් පවසමු. අහසෙහි පොළොවේ හෝ වසන දැන් මෙහි රැස්සූ යම් භූතයෝ වෙත්නම් සියල්ලෝ තුටු සිත ඇති වෙත්වා තවද ඔහු සතුටින් අසත්වා මේ පිරිත් දේශන. අසායේ සමදෙන මෙත් කරව් පොදු මිනිස් ධන වෙත දිවාරෑ බලි බිලි දෙන උන් රකිව් නොමැලිව. මෙලොව පරලොව හෝ දෙව්ලොව රුවන් නතුරින් බුදුන් සමරුවනක් නොමැත ඒ බුදු ගුණයකි. මේ සැබෑ වදනින් යහපත උදාවේවා. රාගය දුරු කරන පිවිතුරු අමා සදහම් සම්බුදු හිමිදුටහ. එදම් සම කිසි නැත ලොව මේ දහම් ගුණයකි එසත් වදනින් සුවය වේවා. නොපමා පලගෙන ඒ මග සමාධිය හා සමෙකක් ලොව නොමැත බුදු හිමි වැනූ ඒ දම්. මේද දම් ගුණයකි එසත් වදනින් සුවය වේවා. සිව්සස් දහම් දුටු සුදනන් විසින් පැසසුණු පුද ලැබුමට සුදුසු අටක් වෙත්නේ උතුම් පුගුලෝ. බුදු සව්වුන් වෙත දුන්නේ මහත් ඵල බිමේද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. ගොයුම් ගොත් සසුනේයි කෙලසුන් කෙරෙන් දුරු වී මග දාමෙන් යෙදුණු දිරියෙන් යුතුව මනසින් ලැබූ නිවනෙහි සුවය විඳිනා සදා සතුටින් මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. තිරසර ලෙසින් බිම සිට වූ කනුව යම්සේ සිව්දිගින් හමනා සුළඟින් නොසෙල් වෙනසේ. සිව්සස් දහම් දත් මුතුමා නොසෙල් වේමය මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. ගැඹුරු වූ නුවණින් බුදුන් දෙසු සිව්සස් දම් දත්සෝ වන්නයෙක් පමා වූ මුත් බේවින් අටවැනි අත්බමෙක කිසි කලෙක නොම උපදිති මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. සෝතාපන්න වූ මොහුගේ ඥාන බලයෙන් සිය කය දිටුව හා සැකසිල්වතද යනමේ තුන් කෙලෙස් සිදුනේ සිව්වපායෙන් මිදුනේ සය වැද ඇරුම්මු මහපව් කරනු නොයදේ මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. සිත කය වචනයෙන් කරන කිසියම් අකුසල් වැසීමට සෝවන් පුගුලා නොනිසි වේමය. හේතුව එයට නම් නිවන් මග දැක සිටුමය මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා. ගිම් කල මුල් අඩෙහි පිපිවන රොදක් විලසින නිවන් පුරතෙක් යන අතිශයින් හිතවත් වූ
නවලෝතුරාදම් වදහලසේක බුදු හිමි මෙයද බුදු ගුණයකි සත් වදනින් සෙතක් වේවා සෙත සෙත දෙයද දත් නිවන හා මග පෙන්වන මෙයද බුදු ගුණයකි සත් වදනින් සෙතක් වේවා පෙරදේද අවසන් අලුතින් වන දෙයද නැත නැවත ඉපදුමෙයිදු ආසා කිසිත් නොමැතිය කෙලෙස් නැති උතුමෝ පහන් නිවිසේ නිවී සැනසෙත් මෙයද සංඝ ගුණයකි එසත් වදනින් සෙතක් වේවා ආතේ පොළොවේ හෝ වසන දැන් මෙහි රැස් වූ භූතයිනි වෙත්නම් නමදි මුතිලෝ ගුරු හිමි ඒ වැඳුම් බලයෙන් උදා වේවා සැමට සුවසෙත අහසෙහි පොළොවේ හෝ වසන දැන් මෙහි රැස් වූ භූතයිනි වෙත්නම් නමදිමු අමා සදහම් ඒ වැඳුම් බලයෙන් උදා වේවා සැමට සුවසෙත අහසෙහි පොළොවේ හෝ වසන දැන් මෙහි රැස් වූ භූතයිනි වෙත්නම් නමදිමු මහා සංඝ ගණ ඒ වැඳුම් බලයෙන් උදා වේවා සැමට සුවසෙත අනුව පැවතීමෙන් දිවා රෑ නිති කීමෙන් යක් බිය දුරු කරන සුවසේ නින්ද ලැබ දෙන වැරදියයි සම්මත පෞසීන කිසි නොපෙනෙන මෙබඳු ගුණ යුතු වූ පිරිතක් කියමු දැන් අපි නිවන ලැබ ගැනුමට වීරිය කරන පුගුලා යමක් කළ යුතු නම් මෙය කළ යුතුයි නොමැලිව හේනොවක් කීකරු මුදු නියතමන් වන්නේ සතුට සහගත වේ කෙනෙකුට බරක් නොම වේ වැඩි වැඩ නොමැතියෝ සංසුන් ගතිද යුතු වේ ඉඳුරන්ද සංසුන් නැනත කුලෙයි නොඇලෙයි නැනතියනගේ දෙසට ලක්මන සුළු වරදකුදු නොකරයියෙන් බැලකීමෙන් දම් වඩයි මේ ලෙස ලොව සියලුම සතුන් සුවපත් වේවනි බයව සුවපත් සිතින් යුතු වී කාලය ගෙවත් මානිති කෙලෙස් නැති ආනැති දික් මහත්මැද පමණින් කෙටි අනුවැනි විසල් වෙසෙනා සියලු සත්තුද පෙනෙන හා නොපෙනෙන ළඟ මෙන්ම දුර වසනා හටගත්තු හටගන්නා සියලු සත්වයෝ නිදුක් වෙත්වා කෙනෙකුට තව කෙනෙක් වංචාව නොකෙරෙත්වා කෙනෙකුට තව කෙනෙක් අවමන්ද නොකෙරෙත්වා කෝපය සහගතව රෝසය පිරුණු සිතකින් තවෙකෙකු හට දුකක් කෙනෙක් නොකැමැති වෙත්වා සිය පන මෙන්මවක් එකම පුත්‍රකිනාසේ සැම සත්තුම කෙරෙහි මහාමෙත් සිත මතුරව් උඩ යටද සරසද දුරු වෙනසේ කරදර වෙද ලොවැසි හැම දෙන වෙත මහාමෙත් සිත පතුරව් සිටින ඇවිදින හා හිඳින නිදනා වේලෙයි නොනිදා සිටින තෙක් මේ සිහියෙන්ම යුතුවව් බඹ විහරණය යනු මේ පැවතුමට නම කිය මිසදිටුවක් නොගෙන යුතුව සීලෙන් දැකුමෙන් කාම ගිජු බව හැර නූපදීයේ යලිත් කිසිදා හේතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං හේතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං හේතේන සච්ච වජ්ජේන හෝතු මේ ජය මංගලං දුක්ඛප්පත්තාච නිදුක්ඛා භයප්පත්තාච නිබ්බයා සෝකප්පත්තාච නිස්සෝකා හොන්තු සබ්බේ පිපානිනෝ එතාවතාච අම්මේහි සම්පදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා
දානං දදන්තු සද්ධායෝ සීලං රක්칸තු සබ්බදා භාවනාමි රතා හොන්තු ගච්ඡන්තු දේවතා ගතා සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේ කානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්දාමි සබ්බසෝ නක්ඛත් යක්ඛ භූතානං පාපග්ගානි වාරණං පරිත්තස්සානුභාවේන හන්තු මයං උපද්දවේ ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්칸තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සබ්බ සම්පatti හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ තුනුරුවන්ගේ අනන්ත ගුණානුභාව බලයෙන් සියලු ආරක්ෂාව සැලසේවා තුනුරුවන්ගේ අනන්ත ගුණානුභාව බලයෙන් සියලු ආරක්ෂාව සැලසේවා තුනුරුවන්ගේ අනන්ත ගුණානුභාව බලයෙන් සියලු ආරක්ෂාව සැලසේවා උද්ධිකාරෝ අලිංගිත්වා තුම්මේත්වා පිය පුත්තකන් රාජ මජ්ජං තුපතිට්ඨං පීතු පාදන් නමාමහං දිනේ පටන් මා උපන්න පිය විනිදු බෑ කියන්න දෝත් මුදුන් තබා මෙන්න වන්මි පියේ පින් ලබන්න වෙහෙසී හැම උදේ හවා ආහාර ඇඳුම් සැපයුවා මතු දියුණුව සැලසුවා පියතුම ඔබ බුදු වේවා දසමාසේ උරේ කତ୍වා පෝසේසි උද්ධිකාරණං ආයුදීගං වස්සතතං මාතු පාදන් නමා මහං දිනේ පටන් මා උපන්න මව් විනිදු බෑ කියන්න දෝත් මුදුන් තබා මෙන්න වනිමි මවුනි පින් ලබන්න අඬන කලට මා නලවා ඇඟලේ කිරි කරපෙව්වා කැතුකුණු මගේ අත ගෑවා මව්තුමි ඔබ බුදු වේවා